Good morning යාළුවනේ. මොකද වෙන්නේ? මම ආ පොඩ්ඩක් මේ ඩුබායි වල බිස්නස් පේ කියලා තියෙනවා. ලොකු ටික ලොකු සිටි එකක්. එහෙට ආවා. ඇවිල්ලා ඉවරලා අද තව පොඩ්ඩින් දැන් යන්නත් ඕන. මේ වෙලාවට දැන් මේ වෙලාව 8යි ගානක් වෙනවා. ඒත් පට්ටම රස්නේ. ගොඩක් රස්නේ. ඉන්න බෑ. දවල් වෙද්දි හොඳටම මේ රස්නේ මේ කාලේ. සීතල කාරී වෙලා දැන් රස්නේ. ඔය තියෙනනේ යාළුවනේ ඉස්සරහා නිකන් ස්ටේෂන් එකක් ඔය එක. ඒ තමයි මෙහෙ මෙට්‍රෝ කියලා තියෙනවා ලංකාවේ නිකන් කෝච්චි වගේ. ඒ කියන්නේ විදුලියෙන් යන එක. ඒ ස්ටේෂන් එකක්. මේ පැත්තෙන් නැගලා එන්ට්‍රන්ස් එකක් තියෙනවා එහා පැත්තෙන්. අපි දැන් යම් බලන්න යාළුවනේ මෙට්‍රෝ එක. ඔය ඉතින් මං මෙට්‍රෝ එකේ ඉඳගෙන යන ගමන් ඔය දෙපැත්තම පේන මෙට්‍රෝ එක යද්දි. සුපිරි ලස්සනයි. වේගෙන් යනවා. ඉක්මන් ගමන්. සුපිරි හොඳයි.